ඔයා අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේ graphic design softwares වර්ග 4ක් තියෙනවා. අංක 1 Photoshop. මේ software එකෙන් ඔයාලට CV එකක් හදාගන්න, ෆොටෝ එකක් බැන එකක් ඩිසයින් කරගන්න, ෆ්ලයර් එකක් ඩිසයින් කරගන්න, ෆොටෝ එකක් රීටච් කරගන්න වගේම ෆොටෝ එකක් මැනිපුලේෂන් කරගන්න පුළුවන්. අංක 2 Illustrator. මේකෙන් ඔයාලට ලෝගෝ එකක්, ප්‍රොඩක්ට් පැකේජ් එකක් ඩිසයින් කරගන්න පුළුවන් වගේම වෙක්ටර් ග්‍රැෆික්ස් වලටත් භාවිතා කරන්න පුළුවන්. අංක 3 InDesign. බුක් කවර් පේජස් හදාගන්න, මැගසින් එකක් ඩිසයින් කරගන්න, නිවුස් පේපර් එකක් ඩිසයින් කරගන්න, ඒ වගේම ලීෆ්ලට් එකක් ඩිසයින් කරගන්න මෙන්න මේ InDesign කියන software එක භාවිතා කරන්න පුළුවන්. අංක 4 Lightroom. වර්තමානයේ මෙද්දී ගොඩක් ජනප්‍රිය software එකක් විදිහට මේ Lightroom හඳුන්වන්න පුළුවන්. මේ software එක wedding album create කරන්න, ඒ වගේම මේ software එකෙන් Lightroom preset පාවිච්චි කරලා ලස්සනට photos edit කරගන්න පුළුවන්.